Halo guys, orang dari subur bu budiran balangin oleh hamum. Aibu angkara pelikan no, bagaimana rasa itu dengan showa itu? Aibu. Aibu. Adi ting hamum dan negi itu negatif ma? Showa itu tiennya ni? Showa kian muka tu. Bandag gala. Bandag gala showa kau? Konser tiennya? Konser tiennya no ne? Food festival lagi. Ada apa? Amu tu mau showa itu. Kaya mau showa itu. Abi ting patangga tiding poli show aja keng tiding me, medhi hita gan deh pak. Eka siapa me? Hilu kita kedua kita netang kita ini atter matar. Eka me? Kita tu, konjai deh untuk umai menurut. Atter me ting api me, mak mak api industri ke mak kagoda gan nak urut nen? Nen, he me industri ke? Abi dek kagoda gan lah dia. Abi dek kagoda industri tiada. Amba kerang kan industri deh mak kian deh bawa. Restoran dekat dana ni, kalau kamu tu berada di muka dek. Mereka tu utara dek nak kali. Dek, ada kerja. Cuma. Dek, dek, dek. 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 Dek, Ane rata-rata pakai rasik ya, dalam dalam kami, me restoran teka batang ganda kaling, api godak video dalam meli itu. Kati teki juga, me restoran teka dana YouTube kian neka petak ni, me hamoto hamba kerja ganda bulu ame ke YouTube beling, vivida petika dua hada ganda, vivida setra hada ganda, eka sama iatte YouTube kian ni kira. Api he me kiu ba, kati rende kila me beri itu. Eka saya un nene ba? Nene. Eka kau lu thonde kiu nene. Nih lahiru muda lagi aja ke video la tien, api hamil lemak ienwa YouTubers lagi aja ngevel la turut kotu ella, poti poti video kah gini nuna katini, me meva gya peri tu bahin dona, api hamu mekotu ella gode an dona, mama eh mak kiuwa bang, eh iya mas saya keran nette, itu ita pas se, baca kapi food festival lagi re, jadi kapi atal lagi ini dengu, hamu restoran dana mandiri lagi kuwa, macam deng, oya magi hati dana, man turut badak tu kata balap iya lagi kuwa, tu bah dana mangi ke video turut mukar tu kiuwe kiela, eh magi meva gya tour neke dana katini dana, api eh video tu keran sih rada keran niya, mama ekstrem bangki mini peti dalam bodoh kali kira kira wheel water, balap bawa mereka wheel aku untuk ekstrem. Malu aku unek aku dengar, apa yang lalu juga, lalu kita nak pergi ke ini kita kat tiap, mereka macam apa, dem bus sekarang dem kita siapa konser gahana, kita bus sekarang, apa dem mula mula juga ni wheel video kiri, apa kita apa ni mem wheel video kira kategori kita tiada. Viral commercial kira katiran YouTube juga tu le. Eka muling kerua kira kiuwe me social media katan teri na. Tu ara body mali, jo body mali heya yel hitia. Ita kaling baru. Ambu. Mana telin na? Mana hari bayar katari na? Kateriya terjadi lagi. Iting me apa yalu kiuwe kerana kerana wedi maru kondar negara nama jam anit katya tebay. Jo ini jero giat tu bale mini peti sapa jagat nat eka gode aygi la. Dengi ting oyalah badanne ada kiki na me ni me. Ikan social media industry ini na sette ka ikan balan nak cuti unat balik kan? Ikan orang lu buyin na buyin na buyin na terima terima tapi muat tenne, eh unat orang mau buyin ni pak ni, ibu bayi bang ni buyin ni. Ikan doa lau dana ni dengan saman tu. Dana. Doa ya. Anuska kata ni sa, atar mang macam tu, meja kali orang terang dia. Bukan. Ibu mata keran lu ni. Anuska. Soya. Ah, ibu. Deng, ikan sate kata awak minisul deng. Hari deng. Oya lagi, podi mistake by mistake itu yang bela, dia no itu yang mana. Oh, itu cara hitar kata dia mana? Mistake, ni me. Deng, make video kerja, anda dengar. Ikan ni deng, api bawa dana tak, entar api kira dia lu tarah ya nob. Ikan hari. Then me, you. Me mukul tu mami. Oh, itu entar ni mah? Then, mama ubah udah ke, mama mula mula hasil mama bukanya video. Mungkin demang gua tu pisu dia aku, mama kaya makan ni. Mungkin demang ubi udah, eh mama band nama mah?
ඊට පස්සේ තමයි මට තේරුණා අඩෝ මේ මුගේ වැඩේ දැන් ඒක හරි කියලා දැන් ඔබ ඇනලයිස් කරපුවා මේක තේරෙනවා මම එමුවේ මුලින්ම මොකක් හරි කතාවක් දැක්කොත් ජීවිතේටවත් නොදන්න එකෙක් මුලින්ම මම මේ කියන කතාව කවුරු හරි දැක්කොත් මාව එන පඬිතෙක් වගේ පේනවා තිබ්බ එහෙම තමයි ඉතින් කරන්න දෙයක් නැහැ දැන් අපි හිස්ත්‍රිය දන්නේ නැති මිනිස්සු ඉන්නවනේ මොන තරම් බා ඉතින් මට කරන්න දෙයක් නැහැ මම හැම වෙලේම කරන්නේ විහිළු කරන්න හදන එක ඉන්ටර්නෙට්ල විහිළු ෆේල් වෙනවා ගොඩක් විහිළු හරි ගිහින්ද තමයි අද මෙතන ඉන්නේ කියලා හිතන් ඉන්නවා අනිවාර්යෙන්ම ඒක ඇත්ත ඔබට දුකයි තුනද නෑ මට අත්තරම මලි වතුර එකක් දෙන්න කියන්න යන එකත් අමතක කරනවනේ බා ඔබ කරන්න යන එක මතක ගන්න ඔබ කණ්ඩායමේ කෑම කන්න තියෙන්නේ දැන් මෙහෙම එකක් තියෙනවා දැන් මේ මිනිස්සුත් එක්ක කතා කරගෙන ඉන්න තේරුම් නැහැ එහෙම කතා තේරුම් නැහැ එහෙම කතා කර ඉන්න කියන්නේ මේ අතරම තේරුම් නැහැ මචං කතා මේව තේරුම් නැහැ අඩුම තරම් මේ ඊළඟට කියන්න යන දේත් අමතක අහන්න යන දේත් අමතක මතක් කරන්න ඕනේ දැන් අතරම අර වෙන තැන් වල නම් අපිට කස්ටමර් බෙදා ගන්න බැරුව ඇත්ත වෙන ඉන්ඩස්ට්‍රි වල ලොකු තරගයක් තියෙනවා එතකොට පොඩි පොඩි කකුලෙන් ඇදී මනම් ඔය වගේ දේවල් සුළු මේ කියන්නේ සාමාන්‍ය දේවල් දැන් එතකොට සාමාන්‍ය අපි මේ YouTube ඉන්ඩස්ට්‍රි එක ගත්තාම සෝෂල් මීඩියා කොහොමද ගත්තොත් අපිට බෙදා ගන්න බැරි ගමන් නැහැ නේ නෑ එහෙම දෙයක් නෑ දැන් ඔය ගොඩක් කට්ටිය ඉඳන් ඉන්නේ දැන් උඹලා අපි තරහයි මම අශේන් එක්ක තරහයි මම ඉරාජ් එක්ක තරහයි මම විනී මල්ලත විනී මල්ලිලාගේ කෝල් කරලා අහන්න උන් මුල් දවස්වල ඒ කියන්නේ අපි කෝල් කතා බහ කරනවා රෙස්ටුරන්ට් එක ඕපන් කරද්දී මට කතා කෙරුවා එතකොට ඒගොල්ලන්ගේ මූලින් වැඩ වෙනකොට ඒවල ඇතුලේ සිද්ධ වෙන දේවල් මොනවද වෙන්නේ කියලා මට කෝල් උන් මොනවද හැව කියලා මට කියන්න බෑ එතකොට උඩම ඊට පස්සේ එහෙම කෝල් කරලා එවෙයි එහෙම අපි තරහ නෑ එහෙම තරහ වෙලා කියලා ඉන්න එක අපිට හොඳයි හිතන්නේ එතකොට වැඩිපුර මිස්සස් වෙනවා එහෙම එහෙම නෙවෙයි මල්ලි වගේ මේ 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 ඔක්කොම මල්ලි ඇවිල්ලා යාළුවෝ මල්ලි මේ ඔයාලා වැරදවා තේරුම් ගන්න මේ ඔක්කොම යාළුවෝ ඉතින් ඔහොමයි だっ ඉතින් මේ කවුරුත් එහෙම වැරදවා තේරුම් වලගෙන බොරුවට ඇඟේ තියෙන ලේ ටික පුච්ච ගන්න එපා ඔයාලා ඔයාලා විසින්ම මේ මේ හැමෝම ආදරණීය මිනිස්සු වැඩ කරන්නේ ඒ යාළුවෝ හොඳට එකට කාලා බීලා ඇඳලා කරලා ඉන්නවා ඉතින් මේ අඳින කඩ ටික වෙනස් ඒ කියන්නේ මුවා අඳින කඩ මට අඳින්න බෑ ඒක ටික ලොක් වෙයි මගේ කඩේ කියන්නේ බා එහෙම මිනිස්සු අපි ඒක පැත්තක දාලා අනුෂ්ක මේ දැන් ඇත්තරම මෙතෙන්ට එන කෙනෙකුට ඇයි මෙතෙන්ට එන්නේ ඒකිසු ගෙත මෙතෙන්ට එන කෙනෙක් ඇයි මෙතෙන්ට එන්නේ මෙහෙමයි මේක සාමාන්‍ය රෙස්ටුරන්ට් කලාවට වඩා ටිකක් වෙනස් එකක් මේක YouTube vibe එකේ තියෙන social media vibe එකේ තියෙන පොඩ්ඩක් ටිකි තනක් මේක ටිකි වැඩිම ambiance එකක් ඉතින් අපේ ලොකු LED wall එකක් තියෙනවා වෙන තැන්වල තියෙන projector සමහර ඒවා මං හිතන විදිහට LED wall එකක් තියෙන මේ පැත්තේ තියෙන ලොකු රෙස්ටුරන්ට් එකක් මේක. තව ඇති. ඔව් තියෙනවා. ඉතින් අපි අපීරන්ස් එක හදලා තියෙන්නේ තාපලේ ඉඳන් සම්පූර්ණ සෝෂල් මීඩියාක් ඇතුළේ වගේ ඉන්න අපීරන්ස් එක. ඉතින් මේක පුරුදු දැන පොඩ්ඩක් කලුයි වෙන වයිබ් එකක් හදන්න ඕමනා වුනේ. මුල් දවස්වල නම් අතන රෙස්ටුරන්ට් එක මාර බිසි වුණා කට්ටිය ඇවිල්ලා බල්ලා යනවා. දැන් අතන ෆිල්ටර් වෙලා දැන් මේකට එන්නේ අතන සෝෂල් මීඩියා ලවර්ස් ටත් වඩා YouTube එකේ ඉන්න කට්ටියත් වඩා ෆුඩ් ලවර්ස්. දැන් කෑම කන්නේ මිනිස්සු. ෆැමිලිස් අපි ඇත්තටම මුලින් බලාපොරොත්තු වෙන්නේ මේක වෙන යූත් වැඩක් මට කොල්ල වෙන්න එල්ලා මෙහෙම කෑ ගාලා බීලා කියන එක මේ සෙට් එක ආවා හැබැයි දැන් දැන් 50-50 ඔන්න එනවා ෆැමිලි ඩයිනින් කේස් එකක් දැන් මේක නේ පවුල් බිනේ චූටි දරුවෝ ඒ කට්ටේ ඉල්ල මේක අර අලුතෙන් තියෙන මේ අපේ මෙනු එකේ එහෙම තියෙන කෑම ටිකක් වෙනස් එතකොට ඔය කන්නේ අලුත් කෑම ටිකක් මම ඔව් ඒක දැන් ඔයත් පවුලක් වුණාම ඇවිල්ලා කන්න පුළුවන් අපි දැන් අත් දකින්න ඉස්සරට වැඩි මාර විදිහට ෆැමිලි එනවා දැන් මේකට. ඉතින් ඒක ෆැමිලි එන එක හොඳයි. ෆැමිලි තමයි වැඩිපුර කන්නේ. එන්න ඕනේ. ඔව්. දැන් මේ ජෝඩුවක් එහෙම ආවම තල්ලගෙන ආදරෙන් හොත්තුනේ වා කන්නේ. ඒක පැහැදිලිවම කරනවා. ඒක බීම එකට බර දෙක දාන්න බොන්නේ. ෆැමිලි ආවම බීම තොගයක් බීලා යනවා. ඒක පැහැදිලිවම කරනවා. කරනවා කරනවා. ජෝඩු එනොත් එම කන ජෝඩු ඉන්නවා. ජෝඩු ආවම යන්නේ දෙයක බස්. නැතුනේ දැන් මේ මුගේ ගෑණි මුයි නක් කනවා දැන් ඒක හැම විදිහම හැම ජෝඩුවම මුගේ බොඩු වගේ වෙන්නේ ගොඩක් ෆැමිලි මේ කපල් ලහමද ලව් කර කර ඉන්නවා හිත කිද්ද ගන්න එපා එන්න කපල් වලට මම වදනයක් අත් දෙන්නේ නැන්නේ අයියෝ නෑ මේක ඉතින් අපේ Wi-Fi දිනවා ඉතින් අපි ෆ්‍රී දෙන්නේ ෆ්‍රී Wi-Fi සෝන් එක ෆ්‍රී Wi-Fi දිනවා ඔව් සාමාරුනේ දැන් අපි ටෙකිය නම් මනන් දෙකේ බෙකේ ගෑවට බං Wi-Fi නැත්නම් අපි ෆ්‍රී දෙන්නේ අපේ Wi-Fi එක ඉතින් ඒක ඒක ඉඳලා ආතල්ලේ කාලා බිලා ඔව් ඉතින් මේක AC තීරණ තනක් මේක දූවිලියෙන් නෑ අතුරට ටික අඳුරුයි අඳුරුයි ඉතින් දිනපතා මේක සුද්ධ කරන තැන අපේ ස්ටාෆ් වැඩ කරන සිකියුරිටි ඉන්නවා CCTV දාගෙන තියෙන ඕගොල්ලෝ කන්නේ මොනවද කියලා බලනවා කෑම ගැන අත්තරම් බය වෙන්න දෙයක් නැහැ
නැහැ. ඉතින් ඒකේ අර ගොල්ලෝ දන්න දෙයක් නෙවෙයි. මොකද මම දන්නේ නැහැ අත්තම කියන ගැන. අපි දන්න එකම දේ මිනිහෙක්ව කොහොමද සතුටින් තියන්නේ කියන එක අපි දන්නවා විෂුවලි පෙන්නලා. බඩට යවල සතුට කරන එක අර ගොල්ලෝ කරනවා. ඔව්. ඉතින් මමත් තාම try කරලා නැහැ. කෑම ಜಾති වල රස කොහොමද කියන ගින්ද මන්ද මම දන්නේ නැහැ. අපේ රෙස්ටුරන්ට් එක. මම ඇත්තරම මේ හදවතේ පහුගිය දවස් ටිකේ බොහොම වැඩිනේ. මම ඒ නිසාමයි පොඩ්ඩක් එන එක පොඩ්ඩක් පස්සට දාලා තිබ්බේ. නැත්තම් ආපු ගමන් කට්ටියත් එක්ක හිරවෙවි පොල්ලිම ඉඳලා කාලා බීලා. ඒකේ තව හොඳකුත් තියෙනවා සහ මේ මේ විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕන අපි රෙස්ටුරන්ට් එක ඕපන් කරනවා කියව මචං අපි හිටපු YouTubersලා සියලුම කට්ටිය අපි කියන්න කලින් මේකට ආවා එහෙනම් සපෝට් එකක් දුන්නා ඔව් බ්ලොග් කරන කට්ටිය අපි වෙන කට්ටියට ඇත්තටම කෝල් කරලා ගෙනන්න බෑ ග්‍රෑන්ඩ් ඕපනින් එකක් කරන්නේ ඒක තමයි තියෙන හොඳම එක ඕන තැනක ඔයාලා බලන්න වස්ති රෙස්ටුරන්ට් එක ඕපන් කරපු දවසක් නෑ අපි රොයල් ආගෙන්ඩ් එක තමයි ප්‍රොපර්ටි ඕපන් කරුවේ වස්ති රෙස්ටුරන්ට් එක අපි නිකන් ඕපන් කරුවේ ඒ කියන්නේ සෙනග එන්න එන්න ගත්තා ඊට පස්සේ අපි මැනේජ්මන්ට් එක කට්ටිය තීරණය කළා අපි ඔය හේතුව දැන් ගොඩක් කට්ටිය ලංකාවේ ඉන්න තමන්ගේ ඕපනින් එකට පාවිච්චි කරන සෙලිබ්‍රිටිස්ලානේ ලංකාවේ ඉන්න ඒක තමයි මෙතඩ් එක. ඒක හරි ලංකාවේ ඉන්න ප්‍රසිද්ධම කට්ටිය කියලා එක තැනකට ගෙනලා ෆොටෝ ගහලා පෙන්නනවා. මෙන්න මෙතන තැනක් ඕපන් වුණා කියලා. ඒ ප්‍රසිද්ධිය තකානේ. ආදරේට දන්නේ මේ ආදරේ නමුත් අපි ඒ තරට අපි තාම ඒ ස්ටෙප් එක ගත්තේ නැහැ. දැන් මචං සෙලිබ්‍රිටිස්ලා gedara ඉන්නකොට ප්‍රසිද්ධ වෙච්ච පුද්ගලයෙක්ම ප්‍රසිද්ධ තැනක් ඕපන් කරනකොට ඇයි ප්‍රසිද්ධ වෙච්ච කට්ටියම නැවත එන්න කියන්නේ? ඔව් ඉතින් ඒක තමයි කියන්නේ. ඒක තමයි. දැන් ප්‍රසිද්ධ වෙච්ච මනුස්සයට ඒක ඕපන් කරලා සාමාන්‍ය ජනතාවට දෙන්න පුළුවන්. ඒක තමයි අපි කරුවේ. අපි ඕපන් කරලා සාමාන්‍ය මිනිස්සුන්ට එදා දවසේ ඉඳන් මෙන්නුන. හැබැයි සමහර කට්ටිය තමන්ගේ මොකක් හරි අලුත් දෙයක් ප්‍රසිද්ධ වෙච්ච මනුස්සයෙක් මොකක් හරි කඩේ පටන් ගත්තා කියන්නකො. ඒක මිනි පිටි සබ්බුව කරේ පටන් ගත්තා කියන්නකො. හැබැයි ඒක ඕපන් කරන්නත් එන්න කියන්නේ ප්‍රසිද්ධ කට්ටිය. මම දැකලා තියෙනවා. ඒ හේතුව තව තවත් වැඩි ව්‍යාප්ත කරගන්න. ඒ ඇස්සේ පවුල කට්ටියත් ඉන්නවා. තමයි. ඉතින් අපි තාම මේක පටන් ගත්තේ නැහැ. මම හිතන් ඉන්නේ අපිට නික කෙලෙවෙච්චම දවසකගේ බැරිම වෙච්ච දවසකගේ ඒ වෙලාවට තමයි අපේ යාළුවෝ ඉන්න ඕනේ. අපේ යාළුවෝ කියන්නේ ඕගොල්ලෝ බා. දැන් කෙලෙවෙලා නෙමෙයි උඹට ඉන්නේ කිව්වේ. මම ඇත්තටම මම ඕන අපි හම්බෙච්ච පළවෙනි දවසෙත් ඒකන කතා කරානේ. ඉතින් මේ ස්තුති බල කියන්නේ මෙමය. බ්ලොක් කරපු කට්ටියට ස්තුති මේක ඇතුළේ ඇවිල්ලා. ආ බ්ලොක් කරපු කට්ටියට ස්තුති මට දුලාජ් කියන්නේ. තම අපි කැම ගැන කතා කරමු මෙතනින් අර කිසි දෙයක් කතා කරන්න අවශ්‍ය නැහැ. අපි කැම ගැන විතරක්ම කතා කරමු. හරි. ඔබම කියපන්. කටින් කියපන්. මල්ලි තම. ඔබ 90 කියද? ඔව්. මම 90 කිය. මල්ලි. ඔක්කොම 90. තම මචෝ මචෝ. මචෝ. මචා. එහෙනම් අපි කැම ගැන කතා කරමු. අපි කැම ගැන කතා කරමු. Thank you.
අනුෂ්කයි දුලාජුයි එක කතා කරලා කටේ කියලා නැතුව හිටි. මේ හකු ඇදිලා තින්. hina vela hina vela. කලකින් හම්බුනේ කතා කරන දේවල් ගොඩක් තිබ්බා. වසිලාට වසි රෙස්ටුරන්ට් වලදී අධික ඉල්ලුම නිසාම අධික තදබද නිසාම එන්න පොඩ්ඩක් කල් ගියා. ඒත් කොහොම හරි ඉතින් ඔන්න ආවා. කොහොම හරි ඉතින් පළවෙනි පාරට ඔන්න පළවෙනි මීල් එක වසි රෙස්ටුරන්ට් එකෙන් try කරමු. ඉතින් අපි ඉක්මනටම යමු මේ වස්ති රෙස්ටුරන්ට් එකෙන් අලුතෙන්ම ඉන්ට්‍රඩියුස් කරලා දෙන මෙන්න මේ බර්ගර් එකට. මේ තියෙන්නේ වස්ති රෙස්ටුරන්ට් එකෙන් අලුතෙන්ම ඉන්ට්‍රඩියුස් කරලා දෙන වස්ති ස්පෙෂල් බ්ලැක් බර්ගර් එක. ටිකක් ලොකු බර්ගර් එකක් මේක. ක්‍රිස්පි චිකන් එහෙම හොඳට දාලා තියෙනවා. ඒත් එක්කම සෝස් ජාති ගොඩක් දාලා තියෙනවා. පොටටෝ වේජස් තියෙනවා. සලාඩ් එකක් තියෙනවා. ඒත් එක්කම සෝස් ජාති තුනක්ම දීලා තියෙනවා. මේක රස විඳින්න. මේ දිනේ බලන්න නැහැනි ෆිෂ් ඇන් චිප්ස් එක. ෆ්‍රයිස් හම්බ වෙනවා. තව සලාඩ් එකක් හම්බ වෙනවා. ඒක කන්නම ස්පෙෂල් වෙච්ච සෝස් එකක් හම්බ වෙනවා. ඊට අමතරව මම සිලෙක්ට් කරගත්තා ඕ ඇක්ටින් දඟලන්න ප්‍රෝන්ස්. රසම රස කැම ජාති ගොඩක් ගොඩක් කියලා කතා කර කර ඉන්න නම් බෑ. සෝස් ජාති කීපයක්ම තියෙනවා ඩිප් කරගන්න. වසිලාගේ තියෙන අනෙක් වැඩ වගේම තමයි මේ වෙලත් එකක් පට්ටම කොලිටි. අනිත් දෙක මේ කලින් වෙච්ච නැති අමුතුම විදි අත්දැකීම් දෙන්නේ මෙතන. බාහම බර්ගර් එක සයිස් එක කොහමද කියලා. කොහමද ක්‍රිස්පි චිකන් පුරවලා දෙන්නේ. මට කොහෙන්ද මේක කන්න පටන් ගන්න කියලා හිතා ගන්න බෑ. අපමණයි තන මේ වගේ බග් එකක් කොහෙවත් ඔය ට්‍රයි කරන්න පුළුවන් වෙයි කියලා. ඒ බර්ගර් එක මවලා දෙන්නේ අමුතුම විදිය හැගීමක්. ගයිස් මේක නම් පට්ට තිබ්බ බඩගිනිනටත් එක්ක බර්ගර් එක කොහෙන්ද ගියේ කියලා හොයා ගන්න බැරුව ගියා. පට්ට ගන්න ඉතින් සුපිරි. වස්ති රෙස්ටුරන්ට් එකට එන්න. ඇවිල්ලා මේ බර්ගර් එක නම් රස විඳින්න අමතක කරන්න එපා. ඊළඟට අපි යමු ප්‍රෝන්ස් එකට. ඕව ඇක්ටිං නගන්න ප්‍රෝන්ස්. මේක මාර සුවඳ අයියා. අම්මා සුපිරි. අතර ගත්තම තේරෙනවා කොච්චර ක්‍රිස්පිද මේක කියලා. ඉස්සගේ ෆ්‍රෙෂ් ටේස්ට් එක හොඳටම තියෙනවා. අනිත් එක මම හිතන්නේ කොකොනට් ක්‍රම් කරලා තියෙන්නේ. ඒකත් එක්ක ඕ ඇක්ටින් දඟලන්නම තමයි ඉස්සා. බලන්න නයිනි ෆිෂ් ඇන් චිප්ස්. එනකොට මගදී නයිනිවත් දැක්ක කොහොම හරි. මොකද නයිනි ඉන්නේ අපේ ගිවල් මැත්තේ. අල්ලපු වැඩේ ඉතින් නයිනි. ෆිෂ් ඇන් චිප්ස් එකේ තියෙනවා ෆිෂ් ඇන් චිප්ස් එයාලා ලස්සනට මේක බැටර් කරලා අමුතුම ලයින් එකකට ෆිෂ් එක හදලා තියෙනවා. ඒත් එක්කම ෆ්‍රයිස් හම්බ වෙනවා සලාඩ් එකක් හම්බ වෙනවා. අතට ලස්සනට සර්ව් කරනවා. වස්ති රෙස්ටුරන්ට් එකේ මේ ආවෙනක වෙච්ච වයිබ් එක හදන්න මේවා මේ සර්ව් කරන මේ භාජනත් ලොකු උදව්වක් දෙනවා. ඒ වගේත් අර වෙනස්ම විදියක වෙනුමක් තියෙනවා. වෙන කොහොමවත් නැහැ. වස්ති රෙස්ටුරන්ට් එකේම ආවෙනක වෙච්ච විදියේ බඩු මාන්න තමයි තියෙන්නේ කෑම සර්ව් කරන්න. අමුවෙන්ම කාල බලමු කොහොමද කියලා සෝස් වල වදින්න නැතුව. බලන්න නයනි.
සුපරි. ඉතින් අපි ස්ටාටස් ටික ඔය විදිහට ඉවර කරා. පර්සමයට දන්නවා ඇති. මම ඉතින් පොඩ්ඩක් එහෙම මෙහෙම එළියට ගිහිල්ලා පොඩ්ඩක් ඉතින් කනවා කෑම තැන් තැන් වලින් try කරලා බලනවා. මම ගියපු එකම තැනකවත් මේ වගේ අමුතු විදිහේ නම් තියෙන අමුතු විදිහේ කෑම නම් මට හම්බෙලා තියෙන හරි අඩුයි. කොහොමත් අමුතුයෙන් ඕලට එක්ස්ප්ලেইন කරන්න ඕනේ වසිලගේ තියෙන විකාර රූපී වැඩ. ඉතින් මේ විකාර රූපී වැඩ එහෙම් පිටින්ම මේ වස්ති රෙස්ටුරන්ට් එකේ තියෙනවා. විකාර නම් විකාර කෑම. හැබැයි හරිම රසවත් අත්දැකීමක්. මේක ඇවිල්ලා වස්ති රෙස්ටුරන්ට් එක අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කළා දෙන ස්ට්‍රෝබෙරි මොජිටෝ එක. හරිම රසවත්. මේ විතරක් නෙමෙයි. තව රසවත් කෑම ගැදි ගොඩක් තියෙනවා. අපි ඒ දේවලුත් මොන වගේද මොන වගේ රසයිද කියලා කන ගමම්ම කතා කරමු. අමුතු අමුතු ජාති කෑම ජාති ගොඩක් තියෙනවා මේ වරන්. හැබැයි එක දවසකින් කාලය ඉවර කරගන්න බෑ. පාටත් ගොඩයි ජාතිත් ගොඩයි. මේ ඩ්‍රින්ක් එකේ නම බ්ලූ බුරුකාවෝ. අමුතුම විදිහේ ලස්සනක් වගේ මේක රසත් අමුතුම විදිහේ රසක් තියෙන. මේ රයිස් එක වස්ති රෙස්ටුරන්ට් එකේ අඳුරන දුන්නේ අලුතෙන්ම. අමුතුම විදිහේ අත්දැකීමක් වෙයි කියලා තමයි මම හිතන්නේ. මේක වස්ති ස්පෙෂල් ග්‍රීන් රයිස් එක. ඉතින් මේ ග්‍රීන් රයිස් එකත් එක්ක ලෙමන් ග්‍රාස් චිකන් පීසස් තුනක් හම්බෙනවා. මේක බෝන්ලස් පයිනැපල් ඇන් ඇපල් සලාඩ් එකක් තියෙනවා. ලස්සන ග්‍රානිෂ් කරලා එහෙම තියෙනවා. මේ හරිම ප්‍රියමනාපයි දැක ගමන් එකේ පෙනුම. අඩේ පකෝඩ තියෙනවා. ඒත් එක්ක මම වෙජිටබල් සලාඩ් එක උදාගත්තා. ඒක කලින් කැමරික කාලා පොඩි වෙලාවක හිට පිට කැරක් කරගෙන මේකේ තියෙන ලස්සන බැලුවා. ලස්සන මේ ආර්ට් වර්ක්ස් කරලා තියෙනවා. ඒත් එක්කම මේ එක අතකට එක පැත්තකින් බලම පොඩි මියුසියම් ගතියකුත් තියෙනවා. ඒත් එක්කම අමුතු මේ ගැලරි එක ලුක් එකකුත් තියෙනවා. මේක මේ කරකෝල අතරිය වගේ තමයි නිකන් එක වෙලාවකට පොඩ්ඩක් කල්පනා කරපුවා. මාර වයිබ්යක් තියෙන හරිම ලස්සනයි මෙතන. මේ දැනෙන හැඟීම මෙතෙන් ආවහම කපල් වලට එහෙම මම හිතනවා පට්ට සූට් වෙන ප්ලේස් එකක් කියලා. සාමාන්‍ය ප්‍රයිවසි එකක් තින් ගත්තාම පොඩ්ඩක් ඇවිල්ලා කතා බහ කර කර ඉඳලා යන්න ඉතින් පුළුවන්. ඒත් එක්කම තව ෆැමිලි එක පිටින් ආවත් ඉතින් හොඳට කාලා බීලා එන්ජොයි කරලා යන්න පුළුවන්. ඒත් එක්කම VIP රූම් එකකුත් තියෙනවා. ඉතින් ඒ වගේ ඔප්ෂන් ගොඩක් තියෙනවා මෙතෙන්ට ආවොත් ඔයාලට. ප්‍රධානම දේ රසම රස කෑම ජාති ගොඩක් තියෙනවා. මේකල රසම රස අද්දකීම් ගොන්නක එකතුවක්. එතකම අඩි පකෝඩා.
අඩි පකෝඩ එක අපිට ඩිප් එකකුත් හම්බ වෙනවා අනියන් සලාඩ් එකක් තියෙනවා හරිම රසවත් කෑමක් අඩි පකෝඩ ගයිස් වස්තියේ කැමරට කරන ඩොයිට් රෙකමන්ඩ් කරන්න පුළුවන් වෙනම විදිහක ආටල් එකක් තියෙනවා වස්තියලගේ අනිත් වැඩ වගේම තමයි මේ වැඩෙත් සුපිරි කල්යවන්න එපා ඉක්මනටම ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එක විඳලා බලන්න පස්සේ රෙස්ටුරන්ට් එකේ මගෙත් අද පළවෙනි දවස නිසා මෙතන විස්තර ගොඩාක් දේවල් මම හරියටම දන්නේ නැහෙනේ රෙස්ටුරන්ට් එකේ මැනේජර් පොඩ්ඩක් කතා කරලා අපි එයාගෙන් අහලා විස්තර ටිකක් දැනගමු තව කැමරෝ ගැත් කරන ලෑස්ති වෙනකම් අපි මැනේජර්ත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඊට පස්සේ යමු ඊළඟ කැමරට මෙතන වෙන ප්‍රොඩක්ෂන් එක ගැන විස්තරයක් දැනගන්න ඕන නම් මම මෙතන වැඩ කරන කෙනකින් එපෑම්. හරි හරි. මේ ඉන්නේ නීලය ගයිස්. නීලයි මොකක්ද ඔයගේ පොසිෂන් එක මෙතන? ෆුඩ් කෝට් ඇන්ඩ් බැන්කට් මැනේජර්. කාවෙන්තර තමයි රෙස්ටුරන්ට් මැනේජර්. ඔව්. එයා නැති වෙලේ මම ඕලුක් කරනවා. අහහ. ඉතින් අද අදිශ්‍රී කාවෙන්තරව ඔෆ් එකක් ගන්න උනා ඒක නැහැ නැත්තේ. එයා වෙනකොට මම රෙප්‍රසන්ට් කරාද. පොඩි පොඩි නෙමේ අයියේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඕන කෙනෙකුට මේක සාමාන්‍ය හිතෙනවා. දැන් අපිට සාමාන්‍ය හන්දිට ගියොත් එහෙම රුපියල් 800 500 විතර කොත්තුවක් ගන්න පුළුවන් කිසි ගින්නක් නැහෙනේ. පුළුවන් පුළුවන්. ඔව්. දැන් එතකොට වස්ති රෙස්ටුරන්ට් එකට ආපු කොත්තුවක් රුපියල් 2500 කට. ආ 2500 කට කොත්තුවක් ගන්න ඕනද මිනිස්සෙක් මට කියන්නේ? ඔව් ඒක මේක දෙවිදියක් තියෙනවා මේ ගත්තාම. ඔව්. මොකද වාස්ති කියන්නේ බ්‍රෑන්ඩ් එකක්. ඒගලංගේ තියෙනවා ඒකේ වයිබ් එකක් තියෙනවා. ඒගලංග සාමාන්‍යයෙන් චෝ එකක් කරොත් අර සින්දුවක් කරොත් අර ඒගංගේ තියෙනවා. ඒකේ ක්වලිටි එකක් තියෙනවා. අපේ ප්‍රොඩක්ට්ස් විතරම යන ප්‍රොඩක්ට්ස් අපි ක්වලිටි එකට තමයි දෙන්නේ. ඇත්ත රුපියල් 1000 කට කොත්තුවක් ගන්න පුළුවන්. ඔව්. ඒ වුණාට මෙතන තියෙන කොත්තුව ඇවිල්ලා ඒ 1000 කට ගන්න කොත්තුවට වඩා ස්පෙෂල් කොත්තුවක්. මෙතන වෙන්නේ. ඔව්. මොකද අපි පාවිච්චි කරන ඉන්ග්‍රීඩියන්ට්ස් උනත් ද බෙස්ට් ඉන්ග්‍රීඩියන්ට්ස් පාවිච්චි කරන්නේ අපි සාමාන්‍ය කොට්ටු වල දාන්නේ මාළු මිරිස් අපි දාන්නේ බෙල් පෙපර්ස් කලස් තුනෙන් බෙල් පෙපර්ස් දානවා ඒ වගේම අපි දෙනවා ස්පෙෂල් චිකන් ලෙග් එකක් ක්‍රිස්පි චිකන් ලෙග් එකක් එක වෙනම කොට්ටුවට අමතර කොච්චි එකක් දෙනවා වෙනම කරි එක වෙනම දෙනවා එක කොට්ටුවක් දෙන්න එකට උදරම කන්න පුළුවන් ඔයා වගේ කෙනෙකුටයි මං වගේ කෙනෙකුට කොට්ටුව උදරම ඇති ඔයා කියන්නේ මට තනියම කන්න බැයිද කොට්ටු මං හිතන්නේ පුළුවන් වෙයි ඔයාට කන්න අනිවාර්යෙන් පුළුවන් වෙයි ඒ වුණාට උඳ පෝෂණයක් හම්බ වෙනවා ඒ කියන්නේ සාමාන්‍ය තැනකින් හම්බ වෙනවට වඩා හොඳ පෝෂණයක් දැන් ඔයාලා කොට්ටුවේ චීස් කොට්ටු ගන්න කිව්ව 2200ක් වගේ වෙන්නේ 2200ක් කියන්නේ සාමාන්‍ය සැලකිලිදු ප්‍රයිස් එකක් සැලකිලිදු ප්‍රයිස් එකක් මොකද මේ වයිබ් එක ගත්තාම මේ ෆැසිලිටීස් ගත්තාම ඒ දැන් මම ගෙවන 2200ට ඔයාලම සතුටු කරලා මිසක් මෙතනින් එළියට යවන්නේ චිකන් දාලා කොටලා කරලා වගේ නෙමෙයි මේක සාමාන්‍යයෙන් වෙනස් දෙයක් කෑම ඕන තැනකින් කන්න පුළුවන් දැන් නිරය කලින් කිව්වා කොහෙන් කෑම කෑවත් මෙතන වගේ කොහෙවත් නැහැ කියලා එතකොටයි දැන් මෙතෙන්ට එන කෙනෙකුට මොනවද තියෙන ෆැසිලිටීස් මෙතන ගන්න ෆැසිලිටීස් ගත්තම මේකන තියෙන කම්ෆර්ටබල් එක මෙතන අපි සෝෆාස් තියෙනවා කියන්නේ ඒක ගොඩාක් කට්ටිය කැමති සෝෆා එක වාඩිලා රිලැක්ස් එක කෑමක් කන්න කපල්ස් එම කපල්ස් ෆැමිලිස් ඔව් පොඩි කිඩ්ස් ලයික් එම මේ ගොඩක් කට්ටිය කැමති ප්‍රයිවසි ගොඩක් තියෙනවා නේද ඒ කියන්නේ ගොඩක් තියෙනවා පල්ලයක් තියෙනවා එකම කන්සෙප්ට් එක දෙකෙම තියෙන්නේ අනිත් එක අපි උඩ ගත්තොත් එහෙම අපිට කියන්නේ 30ක 35ක විතර රිසර්වේෂන් එකක් ආවොත් අපිට මේ සම්පූර්ණ ඒරියා එකම දෙන්න පුළුවන් අහහ ඒකම අපේ තියෙනවා VIP රූම් එකකුත් තියෙනවා අහහ ඒකේ සාමාන්‍ය කම්ෆර්ටබලි 8 to 10 වගේ දාන්න පුළුවන් with facilities air condition and personal TV ඒ ඔක්කොම තියෙනවා ඔට ඔන බ්ලූටූත් එකක් අරගෙන අල්ලලා සින්දුවක් දාලා ඒ වගේ පොඩි ෆන් එකක් ගන්න පුළුවන් ඒක සවුන්ඩ් ප්‍රූෆ් කරලා තියෙනවා ගොඩක් දුරට සවුන්ඩ් ප්‍රූෆ් කරලා තියෙනවා ඒක පොඩි පොඩි වැඩ වගේ තියෙනවා අපි ස්මෝකින් ඒරියා කඩාගෙන යන්නේ තැන්ට ප්‍රයිවසි එක උඩින්ම තියෙනවා ඒක ප්‍රයිවසි එක උඩින්ම තියෙනවා ඒකේ දොර වැවුවට පස්සේ කිසිම ශබ්ද බද්දයක් නැහැ සාමාන්‍යයෙන් එන ගොඩක් කට්ටිය ඉන්නේ ඉතින් ෆන් එකක් ගන්න නෙන්නේ සින්දුවක් දාලා ඔව් personal bluetooth එක පාවිච්චි කරලා කරෝකේ මයික් එකක් පාවිච්චි කරලා ඒක ෆන් එකක් කරගෙන යන්න පුළුවන් 8 දිනකට comfortably වාඩි වෙන්න පුළුවන් BYOB තියෙනවා අපි කෝකේ චාර්ජ් කරන්නේ ඔව් ලික ගේන්න පුළුවන් ඒක කිසිම ප්‍රශ්නයක් නෑ ලික අපිට ගෙනල්ලා බිල යන්න පුළුවන් බිල යන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ අපි කෝකේජ් එක පාවිච්චි කරන්නේ අය කරන්නේ නෑ ඔව් ෆැමිලි එක පිටින් එනවා නම් ඉතින් තාත්තට පොඩි ෂොට් එකක් දාන්න එතකොට බෑනත් එක්ක පොඩි ෂොට් එකක් දාන්න ඒ වගේ මාමා ණීරලා බෑනන්ලට පුළුවන් නේද පුළුවන් පුළුවන් ඒකට ෂොට් එකක් ගන්න ඒතකොට යාළුවොත් එක්ක නම් එහෙමයි ඒ වගේ පොඩි ඉතින් ෆන් එකක් දාන්න පුළුවන් දාන්න පුළුවන් කරදරයක් අපේ ලොකු වයිඩ් ස්ක්‍රීන් එකක් තියෙනවා ගොඩක් කට්ටිය ඉතින් මැචස් එහෙම තියෙනකොට ගොඩක් කට්ටිය ආසයි වෙන්නේ මැචස් එකට ඔව් ලොකු මම හිතන්නේ ලොකුම වයිඩ් ස්ක්‍රීන් එකක් වගේ තියෙනවා මම හිතන්නේ කලම්
බෝලා ගේම වල ලොකු වයිස් කරන ගොඩක් කටි ආසයි ඇවිල්ලා එන්ජොයි කරන මැච් එකක් බලන්න එමු. මම ස්පෙෂලි උඩ තටට ඇවිල්ලා ඩ්‍රින්ක් එකක් දාලා ෆිල් අවුට් කරලා යන්න ඕන. ඒ වගේ ඉතින් මෙතෙන්ටම ආවෙන කිච්ච කෑම වගේ ඔය දේවල් හැම දෙයක්ම හැමදේම තියෙනවා. දැන් බයිට් සමවර්ගයක් තියෙනවා. චිකන් පෝක් බීෆ් හැමදේම තියෙනවා. බෝතලයක් කරන් ගල බයිට් එක හදාගෙන ඉන්නවා. බෝතලයක් බයිට් ජැක් එකේ කාලා පොඩි රයිස් එකකුත් කාලා ආතල් එකක එන්ජොයි කරලා යන්න ඕන. නියමයි නියමයි නියමයි. එල තව කන්න බොන්න ජාති ගොඩක් තියෙනවානේ. අවු දර කමු. ඒවත් කාලා බිල්ලම අපි ඉස්සර කතා කරමු. අනිවාර්යයෙන්. ඇවිල්ලා මේක තමා මේ වස්තිකේ ස්පෙෂල්ම ස්පෙෂල් චීස් කොත්තු එක. ඉතින් ගොඩක් කට්ටිය ගොහොම ආසාවෙන් එන්නේ මෙතෙන්ට මේ චීස් කොත්තු එක කන්න. මම ට්‍රයි කරන පළවෙනි පාර ඉතින් මමත් හරි නොයිසෙල්ලෙන් තමයි බලන් හිටියේ. මේ රසම රස අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න. රසම රස කැම යටි ගොඩක් කෑවද නම් දැන් මගේ බඩ ෆුල්ලා තියෙන්නේ. රසම රස කෑම ජාති රසම රස බීම ජාති ගොඩක් කෑව බිව්වා කටමට්ටම් මගේ පිල්ලලා දෙන ඒත් මේ චීස් කොත්තුව කන්නේ නැතුව යන්න බෑ සුවඳ බලලා ඉන්නම් සුවඳ ඒ කියන්නේ වෙනම විදියක සුවඳක් එන්නේ පිටක මගේ දැන් මේ චීස් සෝස් වෙන්න නැති උඩින් දාලා තියෙන්නේ ටේස්ට් එක දැනෙනවා හොඳට චීස් වල ටේස්ට් එක දැනෙනවා සුපිරියනම ඒත් එක්ක මේක අස්සේ කොච්චි රසකුත් දැනෙනවා ඒක මේ කොත්තුවේ දෙන අත්දැකීම තව තවත් රසවත් කරනවා බෙල් පෙප එහෙම දාලා දිනවා හොඳට ස්ටිගෙතින මේ රසම රස චීස් කොත්තු එක ට්‍රයි කරලා තියව නම් ඔයාගේ රසම රස එක්ස්පීරියන්ස් එක කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක බලන් ඉන්න ඔයා තාමත් මේ කොත්තු එක ට්‍රයි කරලා නැත්තම් දැම්ම මෙන්න වසි රෙස්ටුරන්ට් එකට ඇවිල්ලා මේ රසම රස කොත්තුව රස විඳින්න අමතක කරන්න එපා. වසි රෙස්ටුරන්ට් එකේ ඔයා මේක රස කරලා බලන්නම ඕනේ. මේකේ තියෙන රස විඳලා බලන්නම ඕනේ. මේ තියෙන යාලගේ ෆාස්ට් මූවින් මොජිට එක Apple මොජිට එක මේක ට්‍රයි කරලා බලන්න ඔයාට වෙන්නේ විදිහක එක්ස්පීරියන්ස් එකක් හම්බ වෙවි අපි ජිස්කොත් එක පොඩ්ඩක් පැත්තකට කරලා තියලා අපි යමු හනි චිකන් එකට මේකත් හරිම ලස්සනට ප්‍රෙසින් එකේම කරලා තියෙනවා හරිම ලස්සනට මේක හරිම ලස්සනයි. ඒ වගේම තමයි එක හරිම රසවත්. මේ චිකන් එකත් එක්ක පොටටෝ ජූස් සම්බෙලා තිනවා. කලන්ට් එකත් තිනවා පොටටෝ ජූස් තිනවා.
honey chicken dish එකත් එක්ක. ඒකුත් වෙනවා. මොකද මේ? අර අලුතෙන්ම ගිය බොම්බයි මඩයි සීන් එකනේ මේක. කෑවා කෑවා කෑවා. ඉස්මුරුත්ත වෙනකම්ම කෑවා. මෙතෙන්ට කාලා දෙන්නට. ඩෙසර්ට් එකකුත් ආවා. වස්ති රෙස්ටුරන්ට් එක අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරලා දෙන අලුත් මලුත් බොම්බයි මඩයි ඩෙසර්ට් එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. බොම්බේ මඩ චුට්ටක් කාල බලමු. මේක මාර ජාතින තියෙන දැන් බොම්බේ මඩයි තියෙනවා. අයිස්ක්‍රීම් වර්ග දෙකක් තියෙනවා, චොක්ලට් එකක් තියෙනවා, මං හිතන්නේ අනිත් එක මැංගෝ. ඒත් එක්ක අයිස්ක්‍රීම් බෙද තුනක් තියෙනවා. ෆ්‍රෙෂ් මැපේ ස්ට්‍රොබෙරි තියෙනවා. අද රසම රසම මතකයන්ගෙන් පිරිච්ච දවසක්. කොටින්ම කිව්වොත් මං හිතන්නේ මගේ ෆුඩ් රිවිව් හිස්ටරි එකේම තිබ්බ ලස්සනම දවස් වලින් එකක් තමයි අද. මේ රසම රස අත්දැකීම් විඳගන්න මම ආරාධනා කරන බලන් ඉන්න ඔයාලටත් වස්සි රෙස්ටුරන්ට් එකට එන්න කියලා. මට කතා කරගන්න බෑ දැන් කාලා කාලා හරි අමාරුයි පොඩ්ඩක් ඉක්මනටම ඇලර්ට් පාරක් දාන්න ඕනේ. අදට ඇති කාලා දින්න දැන් නම් ඉස්ම යන්න කෑවා. ආදරය සහ අපි අද දවසේ රෙස්ටුරන්ට් එක සම්පූර්ණම ලාභයයි කිරුවේ. මෙයාගේ බඩ වෙනුවෙන් කොහොමද අපි කෑම හොඳ මමත් එන්නේ ඉස්සලා ගොඩක් රිවිව්ස් බලලා තිබ්බේ. හා කවුරු මොනා කිව්වත් මම කාලා බලලා ඩිසයිඩ් කරන්න එපා. කැමරසයිද නැද්ද කියලා මට. නෝනේ. මම නම් ආයෙත් සතියට දෙපාරක් තුන්පාරක් සමහරවිට මේ පැත්තේ ඕන දකින්න පුළුවන් මේ තමයි නේ. ඔව් එනවනම් කලින් කියන්න අපි පොඩ්ඩක් මල්ලිලව දැනුවත් කරලා තියන්න මේ අපි කිචන්ඩේ ලෑස්ති කරලා තියන්න. අවසාන වශයෙන් කියන දේ ස්තුතියි අපි. ගෝ ගුදි වැඩි වැඩි මේ රෙස්ටුරන්ට් එකට ආව කට්ටියට දිගින් දිගට වෙන කට්ටියට ස්තුති අපේ ෆෑන්ස්ලාට. එතකොට අපේ යාළුවන්ට වැඩිහිටියන්ට බාල මහලු හැමෝටම ඉතින් ආදරෙන් ආරාධනා කරනවා. අවිලා නැත්තම් කාට හරි එන්න මේ රෙස්ටුරන්ට් එකට ඇවිල්ලා මේ රෙස්ටුරන්ට් එක ඕගොල්ලන්ගේ අපි කියන හැමදේම විහිළු සීරියස් ගන්න එපා. ඉතින් කාලා බීලා විනෝදෙන්නේ මේක එක්ස්පීරියන්ස් එකක් ගන්න මේකෙන්. තවත් කෙනෙක්ට සපෝට් එකක් වෙන්න මේ ජාතිය යූටියුබ් කරන රෙස්ටුරන්ට් ඕන තරම් තියෙනවා. යූටියුබ් අය විතරක් නෙමෙයි මේ ලංකාවේ ඕන තරම් අයගේ රෙස්ටුරන්ට් තියෙනවා. ඒවට යන්න කණ්ඩ බොන්න තමන් කැමති රෙස්ටුරන්ට් එකට වැඩියෙන් එන්න. එල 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 මිට කලින් කාලා නැති විදි අමුතුම ජාතියේ කෑම ජාතිය ගොඩක් රස බලන්න හම්බුණා. ඔව් හම්බුණා. ඔක්කොම ටික කාලා බීලා හොඳ ලස්සන එලනේ හොඳයි. ඇදුරුත් ගලව ගනීද මන් දන්නේ නැහැ. Wow. ඉතින් අමුතුම විදිහේ එක්ස්පීරියන්ස් එකක් අනුෂ්ක දුලාජ් අලුත්ම විදිහේ වෙනස්ම විදිහක එක්ස්පීරියන්ස් එකක් ඔයාලා ලෑස්ති කරලා දිනා මිනිස්සුන්ට. ඒ කියන්නේ වාගේ ඔඩියන්ස් එකට වගේම රටේ ඉන්න හැමෝටම බලන් ඉන්න ඔයාලත් මම කලින් ගෝ වගේම ආරාධනා කරා වගේම එන්න ඇවිල්ලා බලන්න මේකේ වෙනස කොහොමද කියලා පොඩ්ඩක් කාලා බීලා බලන්න. බලන්න මෙයාගේ YouTube channel එක හැම වෙලෙම subscribe කරන්න. වස්සි රෙස්ටුරන්ට් එකට තියෙන එක බාර YouTube channel එක subscribe කරන්න. අපි වස්සි production channel එක පුළුවන් නම් subscribe කරන්න කවන්නේ ඕන නැත්නම් අපිට කැමති නැත්නම් කවන්නේ අර restaurant එකේ channel එක subscribe කරන්න. මෙයාගේ ඇගේ size එකට ඇඳුම් තියෙනවා නම් මෙයා කලින් දැනුවත් කරන්න. තව කොහරි කණ්ඩ දැන් තියෙනවා නම් ඒත් මම දැනුවත් කරන්න. තව මොන හරි දේවල් තියෙනවා නම් ඔයා එක්ක දැනුවත් කරන්න. හරි දැනුවත් කරන ගොඩක් දේවල් තියෙනවා මේ වෙලාවේ ඔක්කොම එක දැනුවත් කර කර ඉන්නවා. මට හරිම මහන්සියක් තියෙන්නේ කාලා. පොඩ බුදිය ගන්න ඕනේ. එහෙනම් ගයිස් මේ වගේම තවත් රසම රස වීඩියෝ එකක් මම ආයෙත් දවසක බලන් ඉන්න ඔයාලා හැමෝම හම්බෙන්නේනවා. එතකන් ගිහින් එන්න. ආදරෙයි. බලන් ඉන්න ඔයාලා හැමෝටම. නෑ නෑ ඒක නෙමෙයි. ආදරෙයි. මූ කැම කන බලන් ඉන්න හැමෝටම. එහෙනම් ජයවා. ජයවා. සම්මා ජයවා. වාහනේ කෙරුවා ගෙන.